අයිමිවී යද්දිත් ඔබේ ආදරය වෙනුවෙන් පිරිසිදුව පිවිතුරුව ඉන්නට හැකිනම් දෙවියන් ඔබේ ආදරය ඔබ ළඟින්ම දවසක තබාවේ. පට්ටිපොල අඹේවල සීතපතනේ ෆාම් හවුස් එකක ගලා ගිය අසිරිමත් ආදර කතාව සපු 6 වෙනි දිගහැරුම මෙතන් සිට. අපි අම්මචන් යන් සාගර වාහනයට ගොඩ වූයේ තර්මක දුකිනේ. ඌටම ගිය රට මේ අපේ රට මචන්. ඇත්ත මචන්, ඒත් වල් බල්ලට හපන්න ආගමක් නෑ. ඌ වල් බල්ලෙක්. නුවර නගරයේ මැදින් යද්දී සාගර ටවුම දෙස බැලුවේ සෑහෙන දේවල් සිතමිනි. වෙඩින් එක වෙනකල් ටිකක් පරිස්සම් වෙමු මචං. හැංගිලාම ඉන්නත් බෑනේ මචං. තුඩු කැමුණු කුමාරයාත් හැංගුණානේ මචං. අපි බලමුකෝ. සර්ඉන්නේ පොලිසියනේ. තාම යුනිෆෝම් පිට ඉන්නේ. බෑනව රකින්නේ නැද්ද? සාගර ගෙදර ළඟින් බැස්සේ චන්න දෙස බලාය. පරිස්සමින් පලයන් කොල්ලෝ. මං උදේට එන්නම්. උඹ ටිකක් එක තැනකට වෙලා ඉඳපන්. සාගර යද්දි නිවසේ දොරවල් වසා තිබුණි. අම්මේ චූටිමැණික. සාගර දොරට ගසමින් කතා කළේය. සුජාතා සපූත් පමණක් නොව දයාසිරි මහතාද දුවගෙන ආවෝය. කොල්ලාගේ මූණ දකිද්දීම සුජාතාට අමුත්තක් දැනුනේ. ඇයි පුතේ? ඒ මූණ අද වෙනස්ය. සපෝගේ හිතටද තුනී බියක් දැනුනේ. ඇයි සාගරයේ? තාත්තා මට අදරෑ මෙහි ඉන්න කිව්වා අම්මේ. තාත්තා කිව්වා? මොකද වුනේ පුතේ? සාගර පුටුවකට බරවේ සියල්ල කීවේ. පර බල්ලා, දැන් ඌ හදන්නේ සාගරයට අනතුරක් කරන්න. උන්ට ඒවා පුරුදුයිනේ. වෙඩින් එක ගැන ආරංචි වෙලා ඇති. සපෝ කීවේ විහිරුවෙන් මෙනේ. ඔව්, ඒක තමා. ගොඩක් දිනාට ඌර්ජුවල්. සුජාතාද කීවාය. ජයන්ත කරපු දේ හරි. ඒක තමා කරන්න ඕන. එයා හෙට ඇවිත් කරන්න ඕන දේ කරයි. සුජාතා පැමිණ කොල්ලාගේ හිස අත ගෑවේය. ඔයා පරිස්සම් වෙන්න ඕන මහත්තයෝ. මං ආවේ ඒකයි අම්මේ. ඌ මහ බල්ලෙක්. මං ගිහින් සූනියන් දෙයියන්ට පහන් පත්තු කරනවා. පොල් ගහනවා. සාගර සපූ දෙස බැලුවේ දුකෙනි. චූටිමැණික කලබල වෙන්න එපා. ඔයාට හොඳ නෑ. ඔව් චූටිමැණික, පුතා කියන්නේ ඇත්ත. තාත්තා ඉන්නවනේ. යන්න නම් එපා. බල්ලට එක උණ්ඩයයි. ඒත් අපිට. සපු ඇඬුවාය. මේ මොකද? තාත්තා පොලිසිය කියලා අමතක වුණාද? උදෙම එනවා කිව්වා. මට නරකක් කරන්න එයාට බෑ. ගෙදර දුරකතනේ නාද වූයේ ඒ මොහොතේය. ජයන්ත, කොල්ල ගෙදර ආවද? ඔව්. අනේ මගේ කොල්ලට අනතුරක් නම් වෙන්න තියන්න එපා. සුජාතා අඬමින් කීවාය. ඒ මගෙත් පුතා සුජාතා. බය නැතුව නිදාගන්න. මං මුරට පොලිසියෙන් කෙනෙක්ව දැන් එව්වා. ඔයා එන්න. පාන්දරම එනවා. කොල්ලව කොහේවත් යවන්න එපා. සපු උන්නේ සාගර ළඟම ඉඳගෙන ඔහුගේ අත අල්ලාගෙනය. තාත්තට කිව්ව එක හොඳයි. වෙන කියන්න කෙනෙක් නෑනේ චූටිමැණික. කොහොම වූ දැනගත්තද? දන්නේ. බලාගෙනම උන්නා. කොදුරක් කුරුමානං අල්ලන පාටක් තිබ්බේ ඇස් දෙකේ. ඌට එහෙමයි.
එහෙම නරකක් වෙන්නේ. සුජාතා දෙන්නා දෙසම බලා උන්නේ දුකෙනේ. තාත්තා උදේම එනවලු. කාලද පුතේ? සාගර සිනාසුනේ. චූටි මණික කාලද? කනකොටනි මං ගත්තේ. මං වේලාසන කන්න දුන්නා. පුතත් කාලා ඉන්න. මං බෙදාගෙන ඉන්නම්. සපෝගොස් ඉන්දියාප්ප පිගානකට බෙදාගෙන ආවාය. අනේ මල්ලියෝ පරිස්සම් කරගන්න බේබි. මං වෙන කාව පරිස්සම් කරගන්නද ප්‍රේමා? ඌට නම් හිනම ගහනවා. ඔය පලිය ගන්න යන්නේ. ඔව් ඌට දැන් ලැජ්ජයි. ඉන්දියාප්ප පිගානද බෙදාගෙන විත් ඉඳගනිද්දි සාගර සිනාසුනේ. ඇයි ඒකෙන් මේකෙන් මේ දවස් ටිකේ රෑ ඉන්න චාන්ස් එක ආවා. අද ඉඳලා තනියම යවන්නේ. සාගරයේ මෝන දෙස බලාගෙනම උන්නේ. මං කවන්නද? හා ගොඩ කාලෙකින් කවාගත්තෙත් නෑ. ඉන්දියාප්ප කටානා කවද්දි ඒ දැස්සල කඳුලිය. ඌ එන්නේ ඇත්තේ තැන බලාගෙන යන්න. ඔව් රැයකට ඇවිත් ඔයාට අනතුරක් කරන්න. එකපාරකුත් එක්කෙනේ පතෙනේ දාගෙන මට ගැස්සුවේ. ඒ දවස් මතක් කරද්දී සපෝ ගැඟ හිරි වැටියගෙන යයි. ආයෙම වෙන්න බෑ රත්තරන්. දැන් මං විතරක්ද? මං දන්නවා. සාගර ඒ කුස අතරින් සුරත තබා කීවේය. එහෙන යාළුවනි, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.